මේ තියෙන්නේ මගේ channel එකේ first time review වෙන 2009 ඉඳලා 2019 වෙනකම් විතරක් BM ලා produce කරපු 2012 එකේ BMW F800 R කියන බයික් එක. ඉතින් මේ BMW F800 R කියන බයික් එක අයිති වෙන්නේ BMW F800 S, BMW F800 GS කියන බයික් ලයින් අප් එක අයිති වෙන BMW F series එකට. අනිත් දේ තමයි මේ බයික්ස් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන ජර්මන් ඉන්ජිනියරින් මික්ස් වුණ ෆන් රයිඩින් සහ එවරිඩේ රයිඩින් වලට හොඳටම ගැලපෙන ට්වින් සිලින්ඩර් නේකඩ් බයික් එකක් විදිහට. ඉතින් ඔහොම අපි දැන් මේ බයික් එක පැත්තට ආවොත් අනිත් දේවල් ගැන කියන්න කලින් කියන්න ඕන. ඔයාලට නෝටිස් වෙන්නෙත් නැතුව ඇති සාමාන්‍යයෙන් බයික් එක චේන් එකත් එක්ක චේන් ස්පොකට් වීල්ස් ටික ඔක්කොම එන්නේ ලෙෆ්ට් හෑන්ඩ් සයිඩ් එකේ. ඒත් මේ බයික් එකේ අපිට රයිට් හෑන්ඩ් සයිඩ් එකේ ඒ ටිකත් එක්කම අපි ඔහොම බයික් එකේ එහා පැත්තට ගියොත් මේ බයික් එකේ එක්සොස් නෝට් එක ලස්සනට එළියට දෙන්න හෙල්ප්ෆුල් වෙන ඇක්‍රොපොවික් එක්සොස් සිස්ටම් එකක් එක්කම ඔයාලට මේක දකිද්දි ලොකුවට නෝටිස් වෙන්නේ නැතුව ඇති. සාමාන්‍යයෙන් සිංගල් එක්සොස් සිස්ටම් එකක් එනකොට අපිට එක්සොස් සිස්ටම් එක බලා ගන්න පුළුවන් වෙන්නේ රයිට් හෑන්ඩ් සයිඩ් එකෙන්. හැබැයි මේ බයික් එකේ අපිට ලෙෆ්ට් හෑන්ඩ් සයිඩ් එකෙන් එක්සොස් සිස්ටම් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ බයික් එකේ එක්සොස් සිස්ටම් එකයි ඩෑම්පර් එකයි ඇරුණම මේ බයික් එකේ ඉතුරු හැම පාර්ට් එකක්ම අපිට කම්පැනි ස්ටොක් පාර්ට්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට බ්ලැක් ඇන්ඩ් වයිට් කියන කලර්ස් දෙකෙන් මේ බයික් එකේ කලර් එක ඩිසයින් වෙලා තියෙනවා වගේම තව අපිට මේ බයික් එකේ එන ස්පෙෂල් දේවල් විදිහට BMW logo එකත් එක්ක අපිට බ්‍රිජ් ටයිප් ඇලුමිනියම් ෆ්‍රේම් චැසි එකක්, පොඩ්ඩක් S1000 single R එකේ ඩිසයින් එක වගේ ඩිසයින් එකකින් එන හැලජන් හෙඩ්ලැම්ප්, මේ බයික් එකේ එන 16 ලීටර් ෆියුල් ටැංක් එක අපිට රියර් සයිඩ් එකේ එනවා. ෆ්‍රන්ට් එකේ අපිට 43 mm ටෙලස්කොපික් ෆෝක්, රියර් සයිඩ් එකේ අපිට මොනෝ ෂොක් සස්පෙන්ෂන්, බ්‍රෙම්බෝ බ්‍රේක් සිස්ටම්, වයිසර් එකක්, ග්‍රැබ් රේල්ස් එක්කම ෆ්‍රන්ට් ඇන්ඩ් රියර් දෙකම අපිට කාස්ට් ඇලුමිනියම් වීල්, ඉලෙක්ට්‍රික් ඉමොබිලයිසර් ඇන්ටි තෙෆ්ට් සිකියුරිටි සිස්ටම්, ඒ වගේම එන්ජින් එක ටිකක් එළියට එක්ස්පෝස් කරපු ඩිසයින් එකක් තමයි අපිට මේ බයික් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. අම්මෝ මේක 2012 එකේ බයික් එකක් වෙලා මේකේ ඔයි තරම් ෆීචර්ස් කම්පැක්ට් වෙලා තමයි එන්නේ. ඉතින් ඔන්න ඔය කාරණා ටිකත් එක්ක අපි මේ බයික් එකේ එන්ජින් ස්පෙසිෆිකේෂන්ස් පැත්තට ආවොත් 800cc parallel twin 4 stroke liquid cool engine එකක් එක්කම RPM 8000 කදී හෝස් පවර් 87ක් විදිහට RPM 6000 කදී නිව්ටන් මීටර් 86ක ටෝක් එකකුත් 6 speed manual gear box එකක් සහ O-ring chain එකක් අපිට මේ බයික් එකේ බලා ගන්න පුළුවන්. තව ඔයාලට ප්‍රශ්නයක් ඇති මේ බයික් එකේ සීට් හයිට් එක කොහොමද කියලා. ඉතින් මේ බයික් එකේ සීට් හයිට් එක වෙන්නේ මිලිමීටර් 800ක්. තව මේ බයික් එකේ ඩ්‍රයිව් වෙයිට් එක වෙන්නේ කිලෝග්‍රෑම් 200ක්. ඉතින් ඔන්න ඔය මම කියපු හැම කාරණයක් එක්කම ඔයාලට කියන්න ඕනි මේ බයික් එක නම් සෙල් කරන්න තියෙන බයික් එකක් නම් නෙවෙයි. හැබැයි ඔයාලට මේ බයික් එකේ ඩීටේල්ස් මොනවා හරි දැනගන්න ඕන නම් මම මේ බයික් එකේ ඕනර්ගේ Instagram වගේම TikTok accounts වගේ දේවල් මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඒ ඩීටේල්ස් ටික චෙක් කරන්න ඩිස්ක්‍රිප්ෂන් එක අනිවාර්යයෙන්ම චෙක් කරලා බලන්න කියලා මතක් කරන ගමන්ම අපි එහෙනම් දැන් මේ නේකඩ් රෝඩ්ස්ටර් කියන කැටගරි එකට අයිති වෙන BMW F800 R 2012 කියන මෙන්න මේ බයික් එක රයිඩ් කරලා බලමු.